ගාන්න සුද්දයි ඕකට ගාන්න. ගාන්න ඕකට. ගුණපාල උඹ ආයේ මුට කරදර කරනවද ඈ? අනේ අනේ මේ දෙන්නම යන්නයි කිව්වේ මගේ ගෙදරින්. මගේ ගෙදර ඇවිල්ලා මටම සද්ද දාන්න. මොකද්ද මොකද්ද නාකියා කිව්වේ? උඹට තොට අඩෝ සුද්දයි ගහමු ඕකට ගහමු. තුන් මට අත තියන්න. නාකියා අඩේ සුද්දయ్యා ගුණපාලයා බිම ඔයි මැරුණත් දන්නේ නෑ. දුවමු අපි දෙන්න දුවමු. අඩේ ඒකනේ බං. මේ ෂේප් එක යමු ෂේප් එක යමු වරෙන් වරෙන් වරෙන්. කවුද ඇවිත් තියෙන්නේ තාත්තේ? මොකා? දෙයියනේ අනේ තාත්තේ තාත්තේ. අනේ අම්මේ ඉක්මනට එන්නකෝ තාත්තා මෙතන වැටිලා. අනේ අම්මේ ඉක්මනට එන්නකෝ. අනේ තාත්තේ ඔයාට මේ මොකද්ද වුනේ? අනේ තාත්තේ කතා කරන්නකෝ. අම්බෝ. කවුද ගැහුවේ තාත්තේ ඔයාට? මට කියන්න කවුද ගැහුවේ? කවුද ඔයාට මෙහෙම කරේ තාත්තේ? අර සුද්දා ගැහුවා මට. මොකක් සුද්දා අයියා? ඔව් ඒක තමයි. ඉස්සෙල්ලා අපි ගෙට ගිහිල්ලා එමුකෝ තාත්තේ. අපි පස්සේ බලමු උන්ට මොකද කරන්න කියලා. යන්කෝ තාත්තේ. අම්බෝ යමන් යමන්. අම්මෝ සුද්දයියේ ගුණපාලයා මැරුණාද ඔයි? නෑ නෑ මැරෙන්න විදිහක් නෑ මං හිතන්නේ සිහින තියෙන්න ඇති පොරට. අඩෝ දැන් අපි මොකද බං කරන්නේ සුද්දయ్యා ඉතින්? මොනවා කරන්නද බං? දන්නේ නෑ වගේ ඉමු. මට බයයි ඕයි. මටත් බයයි ඔහොම ඉඳපන්කෝ. මෙහෙට එන්න තාත්තේ. ඔව්. මේ පුතේ මෙච්චර කල් උඹලා හැමෝගෙන්ම හංගන් හිටපු ලොකු රහසක් තියෙනවා. මට දැනෙනවා මං මැරෙන්න යනවා වගේ. ඒ හින්දා මං ඒක දැන් උඹලට කියන්න යන්නේ. අනේ මේ මොනවද තාත්තේ කියවන්නේ පිස්සුද? නෑ බං මේක මං උඹලට කියන්නම ඕනේ. මම වටවලයෙක්. ඊයා මොකද්ද? ඔව් බං මං වටවලයෙක්. ඔව් මං වටවල විතරයි බොන්නේ. තඩි බඩය තඩි තඩි බඩයා මට ගැහුවා. තඩි බඩයයි තඩි බඩ යාළුවයි දෙන්නම මට ගැහුවා. පුතේ කටින් සෙම දානවා පුතේ සෙම දානවා පුතේ. මං මලා. අනේ අම්මේ මාව බේරගන්න..